ඔන්න දැන් අපි බලන්න යන්නේ අමුතුම කාරණාවක්. හරිද? ඔයාගේ එක්ස් ආපහු දැන් මම මේ කියන්නේ එක්ස් බලාපොරොත්තුවෙන් ඉන්න අයට. හරි? එක්ස්ව තමන්ගේ එක්ස්ව බලාපොරොත්තුවෙන් ඉන්න අයට තමයි මම මේ රීඩින් එක කරන්නේ. දැන් ඉතින් ඔන්න ඔයාලා හිතනවා ඇතිනේ එක්ස් එයිද ආපහු ආවොත් මොකද කරන්නේ? මම එයාව ගන්නද එපාද? ගන්නද එපාද? හරිද? ඉතින් මං ඔයාට කියන්නම් ඔන්න මේ වීඩියෝ එක බලන දකින ඔයාලටයි මම මේ කියන්නේ. ඉතින් ඔයා එක්ස් ආපහු එයි කියලා බලාපොරොත්තුවක් විශ්වාසයක් තියෙනවා. බලමුකෝ එයාව ගන්නද එපාද කියලා ආපහු ඔයාගේ ජීවිතේට විශ්වයෙන් ලැබෙන පණිවිඩය බලමුකෝ. ගත්තොත් හොඳක් වේවි. ගන්න එපා නම් ගන්න එපා. ගන්න එපා. හරිද? ඉතින් නෝ කියලා තමයි ඔයාට ආවේ මේ වීඩියෝ එක විශ්ව කෙනෙක් අනිවාර්යෙන් කියන්න තියෙන්නේ. එක්ස් ආපහු ආවොත් ගන්න එපා. මොකද්ද? ගන්න එපා. ඔයාට ආවේ නෝ කියලා. හරි. ඉතින් ඔයාට ආපහු බාර ගන්න එපා කියලා ඔන්න විශ්වයෙන් කියනවා. හරි. එහෙනම් අනිවාර්යෙන් මාව ෆලෝ එකක් දෙන්නත් අමතක කරන්න එපා. ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අනිවාර්යෙන් මාව ෂෙයා එකක් දෙන්න මේ වීඩියෝ එක. Thank you so much.